ඔයාලට කොහොමද? අපි අද ආවා තවත් අලුත් වාස්තු විද්‍යාත්මක කාරණයක් ඔයාලට කියලා දෙන්න. අපි පෙරදී කතා කරා ඊශාන දිශාව ගැන. අද අපි කතා කරමු ගිනි කොන දිශාව ගැන. ගිනි කොන දිශාව කිව්වහම ඔබේ නිවස සැලසුම් කිරීමේදී ඉතාමත් වැදගත් තවත් දිශාවක් වශයෙන් හඳුන්වන්න පුළුවන්. බොහෝ විට ගිනි කොන දිශාව භාවිතා කරන්නේ ගෙදරක මුළු තැන් ගෙය සැලසුම් කිරීමට. මේ කාරණය බොහෝ අවස්ථාවල ඉෂ්ට වෙන්නේ නැති සැලසුම් අපි දැකලා තියෙනවා. ගිනි කොන වගේ දිශාවකට ඔබගේ නිවසේ නාන කාමරේ වගේ සැලසුම් වල තියෙනවා අපි දැකලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන නාන කාමරය ගිනි කොන දිශාවට යොමු කිරීම වාස්තු දෝෂයක්. ඒ වගේම සෑම අවස්ථාවකම ගිනි කොන දිශාව ඔබගේ මුළු තැන් ගෙය සැලසුම් කිරීමට භාවිතා කිරීම ඉතාමත් වැදගත්. වාස්තු විද්‍යාවට අනුව ගින්දර භාවිතය සඳහා සුදුසු දිශාව විදියට තමයි ගිනි කොන දිශාව හඳුන්වන්නේ. බොහෝ අවස්ථාවල ගිනි කොන දිශාවේ අපිට මුළු තැන් ගෙය නිර්මාණය කර ගැනීමට යම් යම් අවස්ථාවල නොහැකි වෙන්න පුළුවන්. අපිට ඒ වගේ අවස්ථාවක් ආවොත් මං උදාහරණයක් විදියට ඔබට කියන්නම්. අපි හිතමු ගෙදරට පිවිසෙන ප්‍රධාන මාර්ගය ගිනි කොන දිශාවට යොමු වෙලා තියෙනවා. ඉතින් එම නිසා ඔබ සැලසුමට ඔබගේ මුළු තැන් ගෙය නිර්මාණය කිරීම ගිනි කොන දිශාවට ඔබ අකමැති වෙන්න පුළුවන්. ඒක ගැටලු සහගත වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක ඔබට වයඹ දිශාවත් සුදුසු දිශාවක් විදියට වාස්තු විද්‍යාවේ තියෙනවා. එසේම සමහර සැලසුම් බලනකොට මං උදාහරණ වශයෙන් සමහර සැලසුම් බලලා තියෙනවා. ඒ වගේ ඊශාන දිශාව, ඒ වගේම නිරිත දිශාව මුළු තැන් ගෙය නිර්මාණය කරපු අවස්ථාවක් දැකලා තියෙනවා. මේකත් වාස්තු විද්‍යාත්මකව දෝෂ සහිතයි. ඊශාන දිශාව සෑම විටම නිදහස් කලාපයක් විදියට තියාගන්න ඕන. මම ඒක මගේ කලින් වීඩියෝ එකකින් ඔබ සමග සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔබට විශේෂ කරුණක් විදියට සලකලා දෙන්නේ ගිනි කොන දිශාව ඔබගේ නව සැලසුමක් නිර්මාණය කරන අවස්ථාවක ඔබගේ මුළු තැන් ගෙය සඳහා භාවිතා කිරීමට සුදුසුම දිශාවයි. මතක තබා ගන්න. අපි ඉතින් තවත් අලුත් වාස්තු විද්‍යාත්මක කරුණකින් ඉදිරියේදී හමු වෙන බලාපොරොත්තු වෙන ඔබගෙන් සමුගන්නවා. ස්තුතියි.